අසීම් දන්නව නේද මේ ලීගල් කියන්නේ මොකද කියලා දන්නවද? ලීගල් කියන්නේ එක්සැක්ට්ලි දන්නේ නැහැ. දන්නව අපට. ඇයි ඒ? එතකොට මේ දන්නේ නැහැ නේ. දන්නේ නැත ඒක. දන්නේ නැහැ. දන්නේ. එතකොට මේ දැන් මං ඊටු ටික කිව්වත් වැඩකුත් නැහැ නේ. මේ අපිට software licensing හා සම්බන්ධව software licensing අර ඒ වගේ දේවල් හා සම්බන්ධව legal කිව්වට ඒ හරි I don't know. දන්නේ නැහැ නේ. හරි එහෙනම් අපි ඒ ගැන වැඩි විස්තර දැනගන්න ආරාධනා කරනවා ලිතියම් ටෙක්නොලොජි ආයතනයේ project manager කෙනෙක් වශයෙන් කටයුතු කරන රසික නායකකාර මහත්මයාට. Welcome you on stage sir. සුබ සන්ධ්‍යාවක් වේවා. හරි. මම හිතන්නේ සෑහෙන ගානක් ඉන්නවා හරි සන්තෝසයි. අපි බය වුණා ඔච්චර ඉන්න එකක් නැති වෙයි කියලා. ඇත්තම කතාව ඒකයි මේ ලන්ච් බ්‍රේක් එක වෙලාවේදී. මෙහෙම දෙයක් කරමු. මේ මගේ කටහඬ කොහොමත් කැතයි. ඒතොර මේ මේකෙන් ඇහෙනකොට ඊට වඩා කැතයි. ඒකින්ද මම හිතනවා දැන් ඔයගොල්ලෝ දවල්ට කාලා ඇවිල්ලා නිින්ද යන එකක් නැහැයි කියලා. මොකද සාමාන්‍යයෙන් ටිකක් කම්මැලි මාතෘකාවක් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට අමතරව තව එකම එක ඉල්ලීමක් අපේ මේ සංවිධායක මණ්ඩලයේ මල්ලිලා කට්ටියගෙන් ඉල්ලනවා අපේ මෙතනින් එහාට යන සෙෂන්ස් ටික යනකොට මේ දොර අරින්න නැතුව ඉඳිමු. මොකද එළියේ අපේ සරල සිංහලෙන් කියනවා නම් ෆුල් ආතල් එකක් යනවා. ඉතින් එතකොට මේ මෙතන ඇත්තටම ඉන්නේ නැතුව එතනට ගිහිල්ලා ඉන්න හිතෙනවා. ඉතින් ඒක නිසා මේ කවුරු හරි එක්කෙනෙක් ආවත් උතනින් තට්ටු කරත් අපි වටෙන් අරගමු මොකක් හරි කරමු. හරි. කතාව පටන් ගන්න කලින් මේගොල්ලෝ හඳුන්වලා දුන්නේ ලීගල් ගැන දන්නවාද? එහෙම නැත්නම් ලීගල් ගැන මොකද්ද දන්නේ කියන එක. අපි මේ ලීගල් කියන කතාව අමතක කරමුකෝ. ලීගල් නෙමෙයි. ලීගල් ගැන ඕනේ නැහැ. එතනින් එහා දේවල් ටිකක් මාතෘකාව හැමෝම දන්නවා. අද නිදහස් මෘදුකාංග දිනේ සහ මගේ නම රසික නායකකාර. එච්චරයි. හරි. නීතියක් කියන එක එන්න කලින් අපි කල්පනා කරමු නිකමට වගේ මොකද්ද software piracy කියන්නේ කියලා. ඊට පස්සේ අපිට ඕකේ තියෙන legal aspect එක ගැන කතා කරන්න පුළුවන්. piracy කාටද ඔළුවට එන්නේ මොකක් හරි එකක්. මෙහෙමයි වැඩේ. හරිද? දැන් මෙතන කතා කරනවා නම් මේ මම මෙතන ඉඳන් තනියෙන් කතා කරනවා ඔබ උතන ඉඳගෙන අහගෙන ඉන්නවා ටිකකින් නිින්ද යනවා හරියන්නේ නැහැ වැඩේ. මේ ඕගොල්ලෝ මගෙත් එක්ක සෙට් වෙන්න ඕනේ වැඩේට. මම මොන හරි ප්‍රශ්නයක් අහනකොට ඒකට උත්තර දෙන්න මොකක් හරි එහෙම එකක් තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම වෙන්නේ බොහොම ටික වෙලාවකින් ඕගලන්ට මේක කම්මැලි වෙනවා. ඕගලන්ට කම්මැලිච්ච ගමන් අනිත් පැත්තට මටත් කම්මැලි වෙනවා. ඒ හින්දා අපි එහෙම කරගන්න නැතුව මේක කතාව අරගෙන යමු. හරි මම ආයෙ පාරක් අහනවා. පයිරසි කියලා කියන්නේ මොකද්ද? පයිරසි. නෑ. කාටවත් නෑ. ළඟදී ආව ෆිල්ම් එකක්. Pirates of the Caribbean. මැරිච්ච මිනිස්සුන්ට කතන්දර කියන්න බෑ කියලා. නේ ඒක ඉංග්‍රීසි කැලේ එහෙමයි තින්නේ මට ඒක කියා ගන්න බෑ එකපාරට හරි පයිරේට්ස් එහෙම නැත්නම් පයිරසි දැන් තව ටිකක් ලේසි කරා මොක්කුද ඔව් තේරුන්නේ හොරු නෑ හොරු නෙමෙයි හොරු කියලා කියන්නේ කවුරු හරි කෙනෙක් දන්නේ නැතුව මොකක් හරි එකක් අරන් යන එක පයිරසි හොරකමට වඩා වෙනස් මොකද්ද මංකොල්ලකාරයෙක් කියන්නේ මොකෙටද දැන් හරි දැන් පයිරසි කියන එක අපි අමාරුවෙන් හදාගත්තා. හරි මං කොල්ල කරනවා. දැන් මට කියන්න මොකක්ද මං කොල්ලකාරයා? උත්තර දෙන්න එපා ජොනි ඩෙප් කියලා. හරි මං කොල්ලකාරයෙක් කියන්නේ මොකෙද්ද? ඔව් හරි මෙහන්. හොරකමේ තියෙන වෙනස තමයි හොරකම් කරනවා කියලා කියන්නේ අයිතිකාරයා දන්නේ හොරකම සිද්ධ වෙලා ඉවරුණාම. නිකන් හිතන්න මගේ පර්ස් එක තියෙනවා. වොලට් එක සාක්කුවේ. මම 138 අමාරුවෙන් එන වෙලාවක ඉන්න පික් පොකට් අයියා කෙනෙක් මොකද කරන්නේ? ෂේප් එකේ මොකක් හරි ජිල් මාට් එකක් දාලා මගේ වොලට් එකට තට්ටු කරනවා. හොරකම. මන් දන්නේ. මං ගෙදර ගියාට පස්සේ හරි ඊළඟ පාර බස් එකේ කොන්දොස්තර මහත්තයාට මාරු සල්ලි දෙන්න හරි මොකක් හරි එකකට හොයදී තමයි මන් දැනගන්නේ. පයිරසි කියලා කියන්නේ එහෙම නෙමෙයි. පයිරසි කියලා කියන්නේ නිකන් හිතන්න මම යනවා පාරේ ඇවිදගෙන නිකන් මරු මුස් පෙනුම තියෙන දෙන්නෙක් එනවා.
මගේ බෙල්ලෙන් අල්ල ගන්න. ඔයගලන්ට පේනවා මම මහා ලොකු සද්දන්ත පොරක් නෙමෙයි. හරි පොඩි අංගපත තියෙන්නේ. මාව ලයිට් කනුවකට මොකට හරි හේතු කරලා බෙල්ලට පිහියක් තියලා ඉවරලා කියනවා. බොහොම හොඳ විදියට මල්ලි මේ කීයක් හරි තියෙනවා නම් දෙන්නකෝ කියලා. අන්න පයිරසි. මං කොල්ල කනවා. එතකොට software piracy කියලා කියන්නේ මොකද්ද? ඒකෙන් තමයි අපි දැන් අද මේ කතා කරන්නේ. විශේෂයෙන් නිදහස් මෘදුකාංග දිනේදී. මොකද්ද software piracy? software piracy කියලා කියන්නේ software එකක් ඒකේ අයිතිකාරයා. එහෙම නැත්නම් vendor. අපි සරලව technical terms කතා කරමුකෝ. මෙතන ඉන්නේ හුඟක් tech කට්ටිය හින්දා. software vendor software vendor ගෙන් බලහත්කාරයෙන් අරගන්න මෘදුකාංග. software vendor ට කිසිම ප්‍රතිලාභයක් නොලැබෙන විදියට සහ ඔහුගේ කැමැත්තට විරුද්ධව. සරල කතන්දරේ සරල තේරෙන සිංහලෙන් කියනවා නම් අපි කතා කරන හොර කොපි. මේ සියල්ල හොරකම් කරපු ඒවා හොර නෙමෙයි මංකොල්ල කාපු මෘදුකාංග. මං කියන එක පැහැදිලි ඇති. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් මම මෙතන ඉස්සරහා හිටගෙන ඉන්න ඕගලන්ට පේනවනේ පිටිපස්සේ තියෙන එක. හරි. කවුරු හරි කෙනෙක් software එකක් මංකොල්ල කනවා කියන්නේ මතක තියාගන්න හොරකම් කරනවා කියන එක නෙමෙයි. අයිතිකරු දැනුවත්ව සිටියේදී අයිතිකරුට කරගන්න දෙයක් නැහැ. ඔහු අසරණයි. අර පුද්ගලයා ඒක බලෙන් පැහැර ගැනීමක් සිදු කරනවා. software piracy කියලා කියන්නේ ඒ දෙයටමයි. software piracy වලදී මොකද්ද වෙන්නේ? software ආයතනයේ ඒ මෘදුකාංගයේ නිර්මාණය කරමු අපි හිතමු නිර්මාපකයා කියලා. එයා ඉන්නවා. එයාගෙන් මෘදුකාංගයේ එයාගේ අනුදරුමක් නැතුව එයාට විරුද්ධව එයා විසින් ඉදිරිපත් කරලා තියෙන කොන්දේසි වලට විරුද්ධව ඒ මෘදුකාංගය බලහත්කාරයෙන් පැහැර ගැනීම. ඕක තමයි software piracy කියලා සාපේක්ෂව කියන්නේ. හරිද? අපි යමු චුට්ටක්